Hi welcome. Advanced English writing බලාපොරොත්තු වෙන ඔබ වෙනුවෙන් ගෙනෙන්නා වූ සංකීර්ණ වාක්‍ය ලිවීමේ පාඩම් මාලාවේ දෙවන පාඩම තමයි අපි දැන් සාකච්ඡා කරන්නේ. ඔබ දැනටමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින් subscribe කරන්න. ඒ වගේම තමයි ඔබගේ මිතුරන් අතරේත් අපේ channel එක share කරන්න. මේ තුලිනුත් අපි උදාහරණ පහක් යටතේ සංකීර්ණ වාක්‍ය ලියන්නේ කොහොමද කියන එක සාකච්ඡා කරනවා. අපි පළමු උදාහරණයට යමු. දැන් බලන්න මේකේ වාක්‍ය ඒක මට අදාළ දෙයක් නොවන නිසා මම ඒක කළේ නැහැ. ඒක මට අදාළ දෙයක් නොවන නිසා මම ඒක කළේ නැහැ. දැන් මේ වාක්‍යයේ බලන්න කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි ඒක මට අදාළ දෙයක් නෙමෙයි කියන එක. අනිත් එක මම ඒක කළේ නැහැ කියන එක. එතකොට දැන් මේකේ බලන්න මම ඒක කළේ නැහැ කියන්නේ මේක අතීත කාල. මේකේ තියෙන ඒක මට අදාළ දෙයක් නොවන නිසා. ඒ කියන්නේ ඒක මට අදාළ දෙයක් නෙවෙයි කියලා අපි සාමාන්‍ය ෆ්‍රේස් එකක්. ඒක අපි සරල වර්තමාන කාලයෙන් යොදනවා. එතකොට ඉස්සෙල්ලම අපි මේ කොටස් දෙක ගොඩනගා ගන්නට ඕනේ. ඒක මට අදාළ දෙයක් නෙමෙයි. It is not a my business. එහෙම නැත්නම් it is not related to me. ඒ වගේ අපිට යොදන්න පුළුවන්. නමුත් it's not a my business කියන්නේ මේකට වඩාත්ම ගැලපෙන කොටස. ඉතින් අපිට ඒක යොදන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබට මතක් කරනවා අපි මේ ගොඩනගන සංකීර්ණ වාක්‍යයට පරිබාහිරව වෙනත් ක්‍රමවේදයන් යටතේත් මේ වාක්‍ය අදහස් එන විදියට ගලප ගන්න පුළුවන්. ඒ නිසා මේ ලියලා තියෙන්නේ එකම ක්‍රමවේදය කියලා හිතන්නට එපා. Tamanට අවශ්‍ය විදියට අවශ්‍ය වචන යොදලා මේක ගොඩනගා ගන්න පුළුවන්. අපි ඔබට මේ මගින් කියලා දෙන්නේ බොහොම පහසු සහ සරලම ක්‍රමවේදය. එතකොට දැන් මේ වාක්‍යයේ මම ඒක කළේ නැහැ. ඒ කියන්නේ අතීත කාලෙන් ඒක අපි ලියනවා I didn't do it. මම ඒක කළේ නැහැ. ඒක ඇවිල්ලා simple past කොටසක්. දැන් මේක දැක්කම ඔබට පේනවා ඇති ඇයි මම ඒක කළේ නැත්තේ? නොකරපු හේතුව තමයි ඒක මට අදාළ නැති නිසා. එතකොට මේකෙන් තේරෙනවා එකක් හේතුවක් කියන එක. එතකොට යම් වාක්‍ය කොටසකට හේතුවක් සඳහන් කිරීමේදී අපි because කියන වචනේ තමයි බහුල විදියට යොදාගන්නේ. ඊට අමතරව as කියන වචනය, since කියන වචනත් අපි යොදා ගන්නවා. දැන් එතකොට බලමු I didn't do it. මේක තමයි keyword එක. ඒ කියන්නේ මේක තමයි ප්‍රධාන කොටස. මම ඒක කළේ නැහැ. හේතුව තමයි අපි ඊළඟට සඳහන් කරන්නේ. I didn't do it because it's not my business. I didn't do it because it's not my business. මට ඒක අදාළ නොවන නිසා මම මේක කළේ නැහැ. මෙතන මේ because කියන වචන ඉස්සරහට අපි කමාවක් යොදලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ දෙපැත්තේ තියෙන වාක්‍ය දෙක අපි independent sentences දෙකක් විදියට හඳුන්වනවා. ඒ කියන්නේ මේ දෙපැත්තේ තියෙන වාක්‍ය දෙක ගලවලා වෙනම ලිව්වත් ඒ වාක්‍ය දෙක සම්පූර්ණ කොටසක්. එහෙම නැතුව වාක්‍ය ඛණ්ඩයක්වත් එහෙම නැත්නම් වෙනත් ෆ්‍රේස් එකක්වත් විදිහට නෙමෙයි. ඒ වාක්‍ය දෙක වෙන් කළත් තනිවම යොදාගත හැකි නිසා අපි මෙතන කමාවක් යොදලා තියෙනවා. එතකොට ඔබ මෙයින් තේරුම් ගන්නට ඕනේ යම් හේතුවක් පිළිබඳව අහනවා නම් අපිට because කියන වචනේ දාලා මේ වාක්‍ය සම්බන්ධ කරන්න පුළුවන් කියන එක. දැන් අපි දෙවන උදාහරණයට යමු. මම ඒ ගැන ඔයාට කියන්නමයි හිටියේ. නමුත් මට අමතක වුණා. මම ඔයාට ඒ ගැන කියන්න හිටියේ. නමුත් මට ඒක අමතක වුණා. එතකොට මෙතනින් මේ අමතක වුණා කියන කොටසෙන් අපිට හිතා ගන්න පුළුවන් මේක අතීත කාල. ඒ වගේම තමයි මේකේ තව කොටසක් තියෙනවා මම ඒ ගැන ඔයාට කියන්න හිටියේ. ඒ කියන්නේ කියන්න ඉන්නවත් නෙමෙයි, කිව්වත් නෙමෙයි, කියන්න හිටියේ කියන එක. එතකොට අපිට ඒ කොටස හදා ගන්න වෙනවා විශේෂ විදිහකට. දැන් ඔබට මතක ඇති present continuous එකේ නම් අපි ඊළඟ මොහොතේ කරන්න යන දෙයක් පිළිබඳව අපි කියනවා I am going to කියන කොටසත් එක්ක. දැන් උදාහරණ විදියට I am going to go කිව්වොත් මම යන්න හදන්නේ. I am going to write කිව්වොත් මම ලියන්න හදන්නේ. එතකොට ඕකෙම අතීත ස්වරූපය තමයි මම ලියන්න හිටියේ. මම කියවන්න හිටියේ. මම යන්න හිටියේ. එතකොට අපි was about කියන කොටස පාවිච්චි කරනවා. එතකොට දැන් බලන්න I was about to tell you that. මම ඔයාට ඒක කියන්න හිටියේ. කියන්නේ අතීත කියන්න හිටියේ. හැබැයි කියන්න බැරි වුණා. ඊළඟට මේකේ දෙවෙනි කොටස තමයි මට අමතක වුණා. ඒක සරල අතීත කාලෙන්. එතකොට ඒක ඇවිල්ලා I forgot. එතකොට මේකේ මේ වාක්‍ය දෙකම simple past එකෙන් සරල අතීත කාලෙන් තමයි අපි යොදලා තියෙන්නේ. දැන් මේකෙදි මම ඔයාට කියන්න හිටියා හැබැයි ඇයි කියාගන්න බැරි වුණේ කියන එකට තමයි මේකේ හේතුව සඳහන් කරලා තියෙන්නේ. මෙතනදී අපි හේතුව සඳහන් කරන්න but කියන වචනේ. එහෙම නැත්නම් මේ නමුත් කියන අර්ථය දෙන මේ සංදි පදයේ යොදලා තියෙනවා. මෙතනට because කියන වචනේ දාගන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම මේ but කියන වචනේ දාගන්නත් පුළුවන්. එතකොට දැන් බලන්න I was about to tell you but I forgot. මම ඔයාට කියන්න හිටියේ
නමුත් මට අමතක වුණා. මෙතනත් I was about to tell you සහ I forgot කියන වාක්‍ය දෙක වෙන වෙනම තැබිය හැකි නිසා මේ but කියන වචනට ඉස්සරහින් අපි කමාවක් යොදලා තියෙනවා. දැන් මේ කොටස් දැක්කම ඔබට පේනවා හැමතිස්සෙම යම් දෙයකට අදාළ හේතු අපි අවසානයේ තමයි යොදලා තියෙන්නේ. ඒ නිසා ඔබ සංකීර්ණ වාක්‍ය ගොඩනගද්දී ඔය because but වගේ ඔය හේතුව සඳහන් කරන කොටස් හැම තිස්සෙම දෙවනි වාක්‍යෙට එහෙම නැත්නම් අන්තිම කොටසට යොදන්න. එතකොට ඔබේ වාක්‍ය තුළ යම් පරිපූර්ණ බවක් ගොඩනගා ගන්න පුළුවන්. ඊළඟට අපි තුන්වෙනි උදාහරණයට යමු යමු. ඔයාගේ සංකල්පයට අනුව ඒක කලින් ක්‍රමවලට වඩා ගොඩක් ප්‍රායෝගිකයි. ඔයාගේ සංකල්පයට අනුව ඒක කලින් ක්‍රමවේදවලට වඩා ගොඩක් ප්‍රායෝගිකයි. දැන් මේකේ බලන්න පළවෙනි කොටස ඔයාගේ සංකල්පයට. එහෙම නැත්නම් ඔයාගේ සංකල්පය. එතකොට දැන් මේක කලින් උදාහරණ වල නම් අපිට පරිපූර්ණ කොටස් තමයි හම්බුනේ. දැන් උදාහරණයක් විදිහට I was about to tell you මම ඔයාට කියන්න හිටියේ. එතනත් කර්තෘ කොටසක් ක්‍රියාපදයක් තිබුණා. I forgot කියන කොටසෙත් කර්තෘ පදයක් සහ ක්‍රියාපදයක් තිබුණා. එතකොට සම්පූර්ණ වාක්‍ය දෙකක් තමයි එකිනෙකට සම්බන්ධ වෙලා සංකීර්ණ කොටසක් ගොඩ නැගුණේ. දැන් මේ තුන්වෙනි උදාහරණයේදී මේ පළවෙනි කොටසේ ඔයාගේ සංකල්පය කියලා noun phrase එකක්. ඒ කියන්නේ නාමපද කොටසක් තියෙන්නේ. මොකද ඒකේ ඇතුලේ කර්තෘ කෙනෙක්වත් ක්‍රියාපදයක්වත් නැහැ. එතකොට දැන් මේකේ ගොඩ නැගෙන්නේ ඔයාගේ සංකල්පයට අනුව ඒක කලින් ක්‍රමවේදවලට වඩා ගොඩක් ප්‍රායෝගිකයි. එතකොට අපි දැන් බලමු ඒක කලින් ක්‍රමවලට වඩා ගොඩක් ප්‍රායෝගිකයි කියන්නේ කොහොමද? It is more practical than previous methods. එහෙම නැත්නම් methodologies. It is more practical than previous methods. එතකොට ඒක ඇවිල්ලා සරල වර්තමාන කාල වාක්‍යයක් අපි පොදුවේ සාමාන්‍යයෙන් පවසන වැකියක්. එතකොට දැන් මේක බලුවහම අපට තේරෙනවා ඇති ඒක ගොඩක් ප්‍රැක්ටිකල් වෙන්නේ ඇයි? ඒ කියන්නේ කලින් ක්‍රමවේද වලට වඩා ප්‍රැක්ටිකල් වෙන්නේ ඇයි? ඔයාගේ සංකල්පයට අනුව වෙන නිසා. ඒ කියන්නේ ඔයාගේ සංකල්පයට අනුව යන හින්දායි ඒක අනිත් ක්‍රම වලට වඩා ප්‍රැක්ටිකල් වෙන්නේ. එතකොට අපි ඔයාගේ සංකල්පය කියන කොටස මුලට දානවා. දැන් මෙතන මේ අනුව කියන කොටස අපි according to කියලා අපි හදා ගන්නවා. එතකොට දැන් බලන්න according to your concept it is more practical than previous methods. ඔයාගේ සංකල්පයට එහෙම නැත්නම් ඔයාගේ අදහසට අනුව ඒක කලින් ක්‍රම වලට වඩා ගොඩක් ප්‍රායෝගිකයි. දැන් මේකේ ගොඩක් වෙලාවට අපි මේ according to කියන කොටස අගට දාලා සමහර වෙලාවට ලියනවා it is more practical than previous methods according to your concept. නමුත් ඒක තුල floating එක ටිකක් අඩුයි. ඒකට හේතුව තමයි අපි හැමතිස්සෙම මතක තියාගන්න ඉංග්‍රීසි සංකීර්ණ වාක්‍යයක් ගොඩනගද්දී ප්‍රධාන key point එක තමයි ඉස්සරහින් දාන්නේ. දැන් මේකෙදි කලින් ක්‍රමවේද වලට වඩා ගොඩක් ප්‍රායෝගික වෙන්න මුල් වෙන්නේ ඔයාගේ සංකල්පය. එතකොට මෙතනදී ඔයාගේ සංකල්පය කියන එක තමයි මෙතන ප්‍රධාන කොටස. ඒ නිසායි අපි ඒක according to your concept. අනිත් එක තමයි මේ according to කියන වචනය බොහෝ විට යෙදෙන්නේ වාක්‍ය ආරම්භයේ. එතකොට බලන්න කලින් උදාහරණ දෙකට වඩා මේකේ ලොකු වෙනසක් තියෙනවා. දැන් අපි හතරවෙනි උදාහරණයට යමු. මට කතා කරන්න එපා කියලා මම ඔයාට කී සැරයක් නම් කියලා තියෙනවද? මට කතා කරන්න එපා කියලා මම ඔයාට කී සැරයක් නම් කියලා තියෙනවද? දැන් මේ කොටසේ මට කතා කරන්න එපා කියන්නේ විධානයක්. අපි විධානයකදී කර්තෘ කොටස ඉන්නේ වාක්‍යයෙන් එළියේ. එතකොට අපි ඒක හදා ගන්නවා don't talk with me. මාත් එක්ක කතා කරන්න එපා කියලා. හැබැයි මේක ඔබට බැලුවම තේරෙනවා මට කතා කරන්න එපා කියලා. සරලව කිව්වොත් මට කතා නොකරන ලෙසට. ඒ කියන්නේ කතා කරන්න එපා කියලා ඩිරෙක්ට්ලි විධානය දෙන්නේ ඒ විධානයේ මගින් පවසන දේ නොකරන ලෙසට. එතකොට අපි මොකද කරන්නේ? මේ do not කියන එකේ do කියන කොටස අයින් කරනවා. එතකොට අපිට හැදෙන්නේ not to talk with me. දැන් don't talk with me කියන එකේ අපි do කියන කොටස අයින් කරලා not කියන එකත් එක්ක to කොටස දාගන්නවා. එතකොට not to talk with me. දැන් talk with me කියන්නේ මාත් එක්ක කතා කරනවා. not to talk with me කියන්නේ මාත් එක්ක කතා නොකරන ලෙසට. නැත්නම් කරන්න එපා කියලා. ඒ විදිහට අපි වාක්‍ය හදා ගන්නවා. ඊළඟ කොටස මම ඔයාට කී සැරයක් නම් කියලා තියනවද කියන වාක්‍යයේ අපිට හදා ගන්න පුළුවන් මම ඔයාට කියලා තියෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් ඒක හදන්නේ present perfect එකෙන්. දැන් හිතන්නකෝ මම ඔයාට කියලා තියෙනවා. I have told you. ඒක ප්‍රශ්නයකට හරවනවා මම ඔයාට කියලා තියෙනවද? එතකොට මොකද කරන්නේ? have එක වාක්‍යයේ මුලට යොදනවා. එතකොට have I told you කියලා හැදෙනවා. ඒ කියන්නේ මම ඔයාට කියලා තියෙනවද? දැන් මේකේ තව කොටසක් තියෙනවා කී සැරයක් නම්. එතකොට ඒ කොටස අපි හදාගන්නේ කොහොමද? how many times. ඒ කියන්නේ කී සැරයක් නම් how many times.
එතකොට දැන් බලන්න මේ වාක්‍යය හැදෙනවා how many times have I told you. දැන් මෙතන තියෙන how many times කොටසයි have I told you කොටසයි එකතු වුනහම මම ඔයාට කී සැරයක් නම් කියලා තියෙනවද කියන එක අපිට හදාගන්න පුළුවන්. How many times have I told you? එතකොට මොකද්ද කියලා තියෙන්නේ? මොනවා ගැනද කියලා තියෙන්නේ? එතකොට අපි මේ කියපු දේ පිළිබඳව වාක්‍යයට සම්බන්ධ කරනවා that කියන කොටසත් එක්ක. මේ that කියන්නේ relative pronoun එකක්. මේ relative pronoun එකත් එක්ක ආරම්භ වෙන කොටස අපි relative clause එකක් විදියට අපි හඳුන්වනවා. එතකොට මේකේ තියෙන්නේ that not to talk with me. මාත් එක්ක කතා නොකරන ලෙසට මම ඔයාට කී සැරයක් නම් කියලා තියෙනවද? දැන් මෙතන හිතන්නකෝ that එකත් එක්ක not වෙනුවට අපි අර don't talk with me දැම්මා කියලා. එතකොට හිතන්නකෝ how many times have I told you that don't talk with me. එතකොට වාක්‍ය ගැලපෙන්නේ නැහැ. මොකද පළවෙනි එකෙන් කියනවා මම ඔයාට කී සැරයක් කියලා තියෙනවද? දෙවෙනි කොටසෙන් කියනවා මාත් එක්ක කතා කරන්න එපා. එතකොට වාක්‍ය එකිනෙක සම්බන්ධ නැහැ. එකිනෙක සම්බන්ධ කරන්න තමයි අපි අර වාක්‍යයේ තිබෙන do කියන ක්‍රියාපදය අයින් කරලා ඒක අපි phrase එකක් බවට හරවගෙන අනිත් කොටසත් එක්ක සම්බන්ධ කරලා තියෙන්නේ. මේ ක්‍රමවේදයන් ඔබට භාවිතයන් මගින් ඉගෙන ගන්නට පුළුවන්. දැන් අපි පස්වන සහ අවසාන උදාහරණයට යොමු වෙමු. ප්‍රමාණවත් නීති හා රෙගුලාසි නොමැතිකම මාර්ග අනතුරු සඳහා බලපාන ප්‍රධානම හේතුවයි. දැන් මේකෙත් බලන්න ප්‍රමාණවත් නීති හා රෙගුලාසි නොමැතිකම. මේක ඇවිල්ලා කතෘ කොටසක් ක්‍රියාපදයක් තිබෙන වාක්‍යයක් නෙවෙයි. මේක ඇවිල්ලා සාමාන්‍ය නාමපද කොටසක්. එහෙම නැත්නම් noun phrase එකක්. එහෙම නැත්නම් සංකීර්ණ නාම කොටසක්. ප්‍රමාණවත් නීති හා රෙගුලාසි නොමැතිකම තමයි මේකේ සබ්ජෙක්ට් එක. එහෙම නැත්නම් මේ වාක්‍යයේ කතෘ කොටස විදියට මේ යෙදිලා තියෙන්නේ සංකීර්ණ නාම කොටසක්. ඊළඟට තියෙනවා මාර්ග අනතුරු සඳහා බලපාන ප්‍රධානම හේතුවයි. එතකොට ඒ කොටසත් ඔබට බලන්න මාර්ග අනතුරු සඳහා බලපාන ප්‍රධානම හේතුවයි. ඒකත් නාමපද කොටසක්. ඇයි ඒ තුලත් ඔබට ක්‍රියාපදයක් දකින්නට නැහැ, කතෘ කොටසක් දකින්නට නැහැ. එතකොට මේකේ මේ කොටස් දෙකම නාමපද කොටස් දෙකක් තිබෙන්නේ. එතකොට මේකෙන් මේ තොරතුරු ප්‍රකාශනයක් මේ සිද්ධ කරන්නේ ප්‍රමාණවත් නීති හා රෙගුලාසි නොමැතිකම මාර්ග අනතුරු සඳහා බලපාන ප්‍රධානම හේතුවයි. එතකොට මේක ඇවිල්ලා වර්තමානයේ තොරතුරු ප්‍රකාශනය කරන කොටසක්. එතකොට අපි ඉස්සෙල්ලම මේ කොටස් දෙක වෙන වෙනම හදාගමු. lack of sufficient laws and regulations. ප්‍රමාණවත් නීති හා රෙගුලාසි නොමැතිකම. ඊළඟට මාර්ග අනතුරු සඳහා බලපාන ප්‍රධානම හේතුවයි. main reason behind road accidents. මෙතනදී මේ main reason behind road accident කියන කොටස අපිට වෙනත් විදියට හදා ගන්නත් පුළුවන්. නමුත් අපි මේ සරලම ක්‍රමයකට තමයි මේ හදලා තියෙන්නේ. එතකොට මේක සරල වර්තමානයට අදාළ තොරතුරු ප්‍රකාශනයක් නිසා අපි am is are කියන be verbs තුنين is කියන කොටස යොදනවා. මොකද මේක ඇවිල්ලා ඒක වචන කොටසක්. ඒ නිසා අපි is එක යොදනවා. එතකොට බලන්න lack of sufficient laws and regulations is the main reason behind road accidents. Lack of sufficient laws and regulations is the main reason behind road accidents. ඒ කියන්නේ ප්‍රමාණවත් නීති හා රෙගුලාසි නොමැතිකම මාර්ග අනතුරු සඳහා බලපාන ප්‍රධානම හේතුවයි. දැන් මේ වාක්‍ය දැක්කම ඔබට හිතෙන්න පුළුවන් මේක සංකීර්ණද? දැන් මේක කලින් කොටස් වගේ වාක්‍ය දෙක තුනක් එකිනෙකට සම්බන්ධ වෙලා නැහැ. ඒ නිසා සංකීර්ණ නෙවෙයිද කියලා හිතෙන්න පුළුවන්. නමුත් හිතන්න මේකත් සංකීර්ණ වාක්‍යයක් හේතුව තමයි මේකේ කතෘ කොටසයි කර්ම කොටසයි කියන්නේ සබ්ජෙක්ට් එකයි ඔබ්ජෙක්ට් එකයි දෙකම සංකීර්ණ නාම කොටසකින් තමයි හැදිලා තියෙන්නේ. දැන් ප්‍රමාණවත් නීති හා රෙගුලාසි නොමැතිකම කියන්නේ සංකීර්ණ නාම කොටසක්. මාර්ග අනතුරු සඳහා බලපාන ප්‍රධානම හේතුවයි කියන්නේත් සංකීර්ණ නාම කොටසක්. නිකං හේතුව නෙමෙයි මාර්ග අනතුරු සඳහා බලපාන ප්‍රධානම හේතුව. නිකං නීති හා රෙගුලාසි නෙමෙයි ප්‍රමාණවත් නීති හා රෙගුලාසි නොමැතිකම. එතන මතක තියාගන්න වාක්‍යයක් සංකීර්ණ කරන්න පුළුවන් වාක්‍යයට කතෘට තවත් කොටස් එකතු කරලා ඒ වගේම ක්‍රියාවට තවත් කොටස් එකතු කරලා ඒ වගේම කර්මයට තවත් කොටස් එකතු කරලා. එතකොට මේ ආදී වශයෙන් ක්‍රම තුනකට අපිට වාක්‍යයක් සංකීර්ණ කරන්නට පුළුවන්. එතකොට වාක්‍ය දෙකක් එකිනෙක සම්බන්ධ වෙන්නෙත් අන්න ඒ විදිහට තමයි. ඒ වගේමයි නැවත මතක් කරනවා අපි මේ සාකච්ඡා කරපු උදාහරණ තවත් ක්‍රමවේදයන්ට ඔබට ලියන්නට පුළුවන්. ඔබගේ පහසුව පිණිස අපි බොහොම ලේසිම ක්‍රමවේදයට තමයි මේ වාක්‍ය ගොඩනගලා තියෙන්නේ. දැන් මං හිතනවා ඔබට මේ පාඩම තුලින්ද සංකීර්ණ වාක්‍ය ගොඩනගන්නේ කොහොමද? ඒවා ගොඩනැගීමේදී භාවිත කළ යුතු ක්‍රමවේදයන් මොනවද කියන එක පිළිබඳව අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා. ඒ වගේමයි ඔබගේ වැඩිදුර අධ්‍යයනය උදෙසා
අප විසින් විශේෂයෙන් සැකසූ පාඩම් මාලාවන් සහ වීඩියෝ ගෙන්වා ගන්නට පුළුවන්. ඉතින් ඒ පිළිබඳව විස්තර තියෙන ලින්ක් එකත් අපි මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එක සමග ඇටච් කරලා තිබෙනවා. එහෙනම් අපි මීළඟ පාඩම සමග හමු වෙමු.